කොරට පාර දෙන්න තිබුණනේ මහපු සුදු වැඳුම්ගේ ඉන්න තමයි ළමයා ගියේ කියලා ගෙදරින් තාත්තේ සුදු වැඳුම්ගේ ඉන්න යනවා කියලා ඊට පස්සේ තමයි ඉතින් ළමයා අතුරු දාගන්නේ පසුව බලංගොඩ සින්නවල ප්‍රදේශයට දැරියගේ ඥාතින් ගොස් ඇත්තේ සකකට යුතු තරුණයෙකු සොයාගෙනයි මේ කොල්ලා මිදුලේ හිටියා අපි දැකපු ගමන් දුවගෙන ගියා අම්මා කෑ ගාගෙන ගියා උන්නේ නම කට්ටිය පැනපල්ලා කියලා පණින්න හදනකොට අපි අල්ලගත්තා ළමයා කොහාකුවන් ඇඳක් උඩ දුබලි දෙක දිගා වෙලා දෙමාපියන් දැරියව පින්නවල පොලිසිය වෙත රැගෙන ගොස් ඇති අතර පොලිසිය මගින් දැරිය බලංගොඩ මූලික රෝහලට තුලත් කර තිබුණා. රෝහලේ දැඩි සත්කාරයකගේ ප්‍රතිකාර ලැබමින් සිටියදී ඊයේ සවස 3:30ට පමණ ඇය මියගොස් තිබෙනවා. අදාළ සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවට පුද්ගලයා බලංගොඩ මහේස්ත්‍රාත්වරයා හමුවට ඉදිරිපත් කිරීමෙන් පසු ලබන 21 වනදා දක්වා ආරක්ෂිත බන්ධනාගාරගත කිරීමටයි නියෝග කෙරුණේ. සිද්ධිය පිළිබඳ පින්නවල පොලිසිය වැඩිදුර විමර්ශන සිදු කරනවා. Oh, my God.